GLOW Collagen. තාරුණ්‍යයෙන් පිරිසමක් සඳහා කොලජන් සත්කාරය. සෞඛ්‍ය සම්පන්න වෙන ගමන්ම සුන්දර වෙන්නට ලස්සන වෙන්නට පැහැපත් වෙන්නට විතරක් නෙවෙයි. තරුණකම රැකගන්නට බලාපොරොත්තු වෙන කාන්තාවන්ට අවශ්‍යම පෝෂකයක් වෙලා තියෙන GLOW Collagen පිළිබඳවයි අපි කතා බහ කරන්නේ. මේ පිළිබඳව කතා බහ කරන්න අපි මෙදිරියට ආරාධනා කරලා තිනවා ඇත් සුරූපිනියක් හැමදාමත් එන්නේ ලස්සන වෙන කෙනෙක් අය ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනී ලක්ෂා අමරසේනා. ඉවන් සුබදස්සනක් ලක්ෂා. ලක්ෂා අපි කතා කරමු GLOW Collagen වල තියෙන විශේෂත්වය මොකක්ද? ඒ වගේම තමයි GLOW Collagen ඔබේ lifestyle drink එක කරගෙන තියෙන අය කියලා. GLOW Collagen කියන්නේ මෙන්න මේකයි ෂා. ඉතින් මේ ඔයා කිව්වනේ දැන් ලයිෆ් ස්ටයිල් ඩ්‍රින්ක් එක කරගෙන තින්නේ ඇයි කියලා. ඒකට හේතු කීපයක් තියෙනවා. දැන් මගේ කොණ්ඩේ හදන වෙලේ ඉඳන් කිව්වේ හැමෝම ඔයාගේ කොණ්ඩේට හොඳ වොලියුම් එකක් තියෙනවා. හරිම ලස්සනයි. නිකන් විග් එකක් දාලා වගේ කියලා. ඉතින් මට ඒක අන්න මම දන්නවා එහෙම වෙලා තියෙන්නේ ඇයි කියලා. ඊළඟට ඔයාම දැන් කිව්වා ඔයාගේ නම් හරි පොස්ට් එක හරිම ලස්සනයි කියලා. හරියට හරි මම කිව්වා. ඉතින් අන්න ඕව තමයි මගේ ලයිෆ් ස්ටයිල් ඩ්‍රින්ක් එක GLOW Collagen කරගෙන තියෙන්නේ. මම කියන්නම් ඒකට හේතුව මොකක්ද කියලා. දැන් GLOW Collagen කියන්නේ අපේ මේ එළියෙන් පේන සියලුම හැම ඊළඟට හැමට සම්බන්ධ වෙලා තියෙන හිසකෙස් ඊළඟට තව දෙයක් මේ අපේ නේල්ස් මේ දේවල් තමයි මේ එළියෙන් පේන තියෙන දේවල් සහ එකම ලස්සනම ලස්සන වෙලාවක අපේ හිනාවත් එක්ක අපේ දත් ටික පේනවනේ. මේ ඔක්කොම අපිව ලස්සන කරන දේවල් ආයේෂා මේ එළියෙන් පේන. නමුත් කෙනෙක්ට ඇතුළ අපේ පේන්නේ නැහැ. අපි මේ එළියෙන් දකින සුන්දරත්වය විතරයි කෙනෙක්ට අපේ පේන්නේ. නමුත් ওই පොස්චර් එක ගැන එහෙම කියනකොට අපේ කොලජන් කොයි කොයි දේවල් වලට අවශ්‍ය වෙනවද කියන එක හොඳට පැහැදිලි ලෙස හිතා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඇතුළ අභ්‍යන්තරයේම ඉඳන් ගත්තොතින් ආයේෂා අපේ අස්ථි පද්ධතිය තියෙනවා. මේ අස්ථි පද්ධතිය පටක හරහා මාංශ පේශීන් වලට සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට අපේ පොස්චර් එක හදන්නේ මේ අස්ථි පද්ධතිය හොඳ ශක්තිමත් වෙලා තියෙනවා නම් ඊළඟට ඒක තදින් මාංශ පේශීන් අස්ථි පද්ධතියට සම්බන්ධ වෙලා තියෙනවා නම් අන්න එතකොට අපි බොහොම ලස්සන හොඳ පොස්චර් එකක ඉන්න කෙනෙක්. ඒ පොස්චර් එක හරි ගියහම අපි හරි ආකර්ෂණීයයි. එතනයි වැදගත්කම තියෙන්නේ. ඉතින් මේ දේවල් අපි හරි සැලකිල්ලකින් ක්‍රියාකාරී වෙන්න ඕන දේවල්. ඊළඟට අපේ දැන් මේ එළියෙන් පේන දැන් අපේ හිසකෙස් කියන්න පුළුවන්. ඉතින් මෙහෙම තියෙනවනේ අපේ ඒ හිසකෙස් වල නිරෝගීකම සහ ලස්සන තියෙන්න ඕනේ. වොලියුම් එක හොඳට තියෙන්න ඕනේ. ඕගොල්ලන්ට පේනවා ඇති දැන් මගේ හිසකෙස් වල ෂයින් එකක් තියෙනවා. ඉතින් මේ ෂයින් එක තියෙන්න ඕනේ. මේවනේ අපි හිසකෙස් නිරෝගී කියලා සලකන්නේ යන්නේ එහෙම තියෙනකොට. ඉතින් අපි දැන් ඉන්න කාන්තාව ගොඩාක් වෙලාවට අවුරුදු 25 පැන්න වෙලේ ඉඳන්ම එහෙම නැත්නම් අවුරුදු 20 ඒ ලෙවල් සිවර වෙච්ච වෙලේ ඉඳන්ම අපි හිසකෙස් වලට විවිධ කිමිකල් ට්‍රීට්මන්ට්ස් කරනවා ඊළඟට කර්ල් කරනවා බ්ලීච් කරනවා කලර් දානවා මේ වගේ ගොඩාක් අපි ඩැමේජ් කරනවානේ. අන්න ඒ ඩැමේජර්ස් බොහොම නරකයි. හැබැයි අපිට ඒක කරන්න නැතුව ඉන්න බෑ. මොකද අපි ලස්සනට ඉන්න නම් අපි ඒව අනිවාර්යෙන් හදලා තියාගන්න ඕනේ. ඉතින් මම කියන දේ තමයි මම නිතරම මගේ සැලොන් එකට ඇවිල්ලා ඔය වගේ සත්කාර කරන අයට කියන දේ තමයි ඉස්සෙල්ලා තමන්ගේ නිරෝගීකම ආරක්ෂා කරගන්න. හිස කෙස්වල වෙන්න පුළුවන්, හැමේ වෙන්න පුළුවන්, නියපොතු වල වෙන්න පුළුවන්. ආරක්ෂා කරගෙන ඉන්න. ඒ එහෙම තිබුණොත් විතරනේ අපිට තව දෙයක් මේ දේවල් වලට කරලා ලස්සන කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න GLOW Collagen කියන්නේ හිස සිට දෙපතුල දක්වා සහ එළියේ සිට අභ්‍යන්තරය දක්වාම අපිව නිරෝගී සහ ලස්සන කරන එකම නිෂ්පාදනය. මොකද කොලජන් වල අවශ්‍යතාවය ඕනම කෙනෙක් දැන් දන්නවා මම කියලාම. ඉතින් මේ හේතුව නිසා මමත් දැන් ඉතින් වයසයි නේ ආයෙෂයි වුණාට මම වයස අංගගෙන ඉන්න කොලජන් එක බීලා. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඕගොල්ලොත් GLOW Collagen අරගෙන නිරෝගී සෞඛ්‍ය සම්පන්න සහ ලස්සන කෙනෙක් බවට පත් වෙන්න. ඒ වගේම ලක්ෂ අපිට පැහැදිලි කරන්න දැන් ඊවන් ස්කින් ටෝන් එකකට අපි හැම කෙනෙක්ම කැමති. ඒ කියන්නේ මුළු ශරීරයේම ඒකාකාරී පැහැයකින් පවත්වගෙන. දැන් GLOW Collagen කියලා කියන්නේ පානයක්. මේකට කරන්න පුළුවන්ද මේ වැඩේ? ඇත්තටම පුළුවන් ආයෂ. ඕකත් නිතරම අහන දෙයක්. මොකද දන්නවද? දැන් හුඟක් අය කියනවා අනේ බලන්නකෝ මගේ මේ දැන් සමහරුන්ගේ මේ එළියෙන් පේන ඒවා තමයි ගොඩක් ඩාක් වෙලා තියෙන්නේ. හැබැයි මගේ පිට දුර්වර්ණයි, මගේ උදර ප්‍රදේශය දුර්වර්ණයි. ඔය වගේ දේවල් කියනවා. ඉතින් ඒ කියන්නේ සමහරුන්ගේ ඔය පිග්මන්ට්ස් පිහිටන විදිහනේ. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඊවන් ස්කින් ටෝන් එකක් හදාගන්න නම් අපේ අභ්‍යන්තර පෝෂණය ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ අභ්‍යන්තර පෝෂණය ගැන කතා කරනකොට ආයෂ සියල්ලම එක විදිහට එකම නිරෝගී හමක් වෙන්න ඕනේ. අන්න එතකොට තමයි ඊවන් ස්කින් ටෝන් එකක් එන්නේ. ඉතින් අපේ කොලජන් ලේයර් එකට හානි වුණාම මොකද වෙන්නේ? විවිධ ස්ථානවල
වියලි බව ඇති වෙනවා ඩ්‍රයි ස්කින් ප්‍රොබ්ලම්ස් මේ වියලි බව තමයි අපිව අර හැමේ පැහැය අඩු කරන්න දුර්වර්ණ කරන්න ඉතින් හොඳට මතක තියාගන්න අපේ කොලැජන් ලේයර් එක නිරෝගී කරගෙන හිටියේ නැත්නම් ඕගොල්ලෝ මොන සප්ලිමන්ට් එක ගත්තත් ඒකේ 100% ප්‍රතිඵල ලබා ගන්න බෑ හැබැයි හොඳට මතක තියාගන්න මෙන්න මේ දේත් ග්ලෝ කොලැජන් කියලා කියන්නේ හැම පැහැපත් කරන්නට විතරක් තියෙන සප්ලිමන්ට් එකක් නෙමෙයි අපේ මුළු අභ්‍යන්තරයම නිරෝගී කරලා ඒ නිරෝගී බව හරහා හමේ පැහැය හිසකෙස්වල ශක්තිමත් බව හිසකෙස්වල වර්ණය මෙන්න මේ හැම දෙයක්ම ආරක්ෂා කරනවා ග්ලෝ කොලැජන් එක පාවිච්චි කරනකොට ඉතින් අනිවාර්යෙන් ඕගොල්ලන් ග්ලෝ කොලැජන් එක පාවිච්චි කරලා මේ බෙනිෆිට්ස් ඕගොල්ලන්ටත් අත්පත් කරගන්න පුළුවන් ඉතින් මම මගේ ලයිෆ් ස්ටයිල් ඩ්‍රින්ක් එක කරගෙන තිනා ග්ලෝ කොලැජන් ඕගොල්ලොත් ඒක කරලා බලන්න දැන් ඔහොම කතා බහ කරමින් යනකොට ග්ලෝ කොලැජන් නිෂ්පාදනය පිළිබඳව දැන් අප කෙනෙක්ට හිතෙන්න පුළුවන් අනේ මටත් මේක ගන්න පුළුවන්ද දැන් මගේ වයස මෙච්චරයි මට මේක ගැළපෙනවද මොන වගේ වයස් කාණ්ඩයක් තියෙනවද එහෙම අපිට තෝරගන්න පුළුවන්ද මෙන්න මේ වයසින් අයට තමයි ග්ලෝ කොලැජන් විශේෂයෙන්ම වැදගත් වෙන්නේ කියන ඔව් මෙහෙමයි අයෂ දැන් සාමාන්‍යයෙන් අපේ ශරීරයේ කොලැජන් ලේයර් එකේ නිරෝගීකම ඒ කියන්නේ ශරීර අභ්‍යන්තරයෙන් කොලැජන් නිෂ්පාදන ක්‍රියාවලිය අවුරුදු 18-20 විතර වෙනකන් ස්වභාවික විදිහට ඇති වෙනවා අර චූටිම කාලේ හොඳටම තියෙනවා මොකද ඒකනේ අර නිකන් ග්ලාස් එකක් වගේනේ මූණ එහෙම බබාලගේ එහෙම ඒක නිසා ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 20 පනින හැම දවසකම වගේ සහ 20ට කලින් ඔය ගොඩාක් ක්‍රීඩා කරන දූ දරුවෝ ඉන්නවනේ අන්න ඒගොල්ලන්ගේ ඔය කොලැජන් උනතාවයක් එක්ක තමයි ඒගොල්ලෝ ඉස්සරහට යන්නේ වයසට යන්නේ එහෙමයි ඉතින් සාමාන්‍යයෙන් අපි කියන්නේ අර 20 දක්වා නිරෝගී කියන නිසා 20ට වැඩි ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් 20ට වැඩි ඕනම කෙනෙක්ට කිව්වහම වයසක කෙනෙක්ට හිතෙන්න පුළුවන් අපේ වයසටත් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා අවුරුදු 80 පෙන්න කෙනෙක්ට උනත් පාවිච්චි කරන්න පුළුවන් හැබැයි ඒගොල්ලන්ට තියෙන දේ තමයි ඒගොල්ලන්ට ලැබෙන බෙනිෆිට් එක තමයි ඉස්සෙල්ලම මේ අස්ති පද්ධතිය ශක්තිමත් කරන එක ඉතින් ඒක හොඳට මතක තියාගන්න ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නේත් මේ ජොයින්ට්ස් වල ප්‍රශ්නනේ සාමාන්‍යයෙන් අවුරුදු 50-60 කියන කාලේ වෙනකොට ජොයින්ට්ස් ප්‍රශ්න ඊළඟට ඇඟ රිදෙනවා හුඟක් අය කියන මගේ මේ කොන්දේ ප්‍රශ්නයක් තියෙන ඔන්න ඔය වගේ දේවල් ඉතින් අන්න ඒ දේවල් මගහරව ගන්න අනිවාර්යෙන් මතක තියාගන්න ඕගොල්ලන් ග්ලෝ කොලැජන් සැෂේ දෙකක් වතුර වීදුරුවකට දාලා පාවිච්චි කරන්න එතකොට ඕගොල්ලන්ගේ ඔය කියන අර මැසිවිලි හරි අපහසුතා ඉන්න ඒවා ටික නැති කරගන්න පුළුවන් ඉතින් අපි තරුණ කාලෙදිම ග්ලෝ කොලැජන් එක පාවිච්චි කරලා අපේ කොලැජන් ලේ එක ශක්තිමත් කරගෙන හිටියොතින් ඕගොල්ලන්ට කිසිම කරදරයක් නැතුව ඕගොල්ලන්ගේ වැඩිහිටි වයසේදී ජීවිතේට කාටවත් කරදර නොවී මුණ දෙන්න පුළුවන්. අපි අහලා තියෙනවා අපි දන්න කියන කරුණාවක් තමයි ලක්ෂ දැන් මේ කොලජන් ලේයර් එකට වැඩිපුරම ඩැමේජ් වෙන ප්‍රධානතම හේතුවක් තමයි කියලා මේ හිරු කිරණට නිරාවරණය වීම. කොහොමද මේ තත්ත්වයෙන් වළකන්නට අපිට මේ ග්ලෝ කොලජන් නිෂ්පාදනයේ උපකාරී වෙන්නේ? මෙහෙමයි දැන් හිරු කිරණ ගැන කියනකොට කොලජන් ලේයර් එකට ලොකුම හානිය කරන්නේ හිරු කිරණ. දෙවනියට හානි වෙන්නේ ස්ට්‍රෙස්. ඒ කියන්නේ අපේ ශරීර අභ්‍යන්තරයේ ඇතිවෙන ස්ට්‍රෙස් මොනවා හරි මානසික පීඩනයක්. ඉතින් ඔන්න ඒකනේ ওই ස්ට්‍රෙස් තියෙනකොට අපි මූණ දැක්ක ගමන් ඔයා නම් අද නම් ඔයාගේ මූණ හරි නෑ. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඔය වගේ අඳුර ගන්න පුළුවන් නේ. එහෙම වෙලා තියෙන්නේ. මේ ස්ට්‍රෙස් සහ හිරුවෙලියට නිරාවරණය අධික ලෙස වීම නිසා ඇතිවෙනවා ෆ්‍රී රැඩිකල්ස් කියලා තත්ත්වයක්. අන්නේ ෆ්‍රී රැඩිකල්ස් නැති කරන්න පුළුවන් ස්ට්‍රොง ඇන්ටිඔක්සිඩන්ට්ස් වලට විතරයි. ඉතින් හොඳට මතක තියාගන්න ඇන්ටිඔක්සිඩන්ට් ප්‍රොපර්ටීස් හොඳටම තියෙන නිෂ්පාදනයක් තමයි ග්ලෝ කොලැජන් කියලා කියන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඕගොල්ලන් ග්ලෝ කොලැජන් එක පාවිච්චි කරනකොට ඔය කියන ප්‍රශ්න නැති කරගන්න පුළුවන්. සහ ඇන්ටිඔක්සිඩන්ට්ස් වලින් තව කරන දෙයක් තියෙනවා. ඒක තමයි අර හැමේ වියලි බව නැති කරලා හැමේ පැහැය ඇති කරනවා. හැම පැහැපත් කරනවා. ඉතින් මේකේ තියෙන මේ ඇන්ටිඔක්සිඩන්ට් ප්‍රොපර්ටීස් සහ කොලැජන් වලින් ඇති වෙන නිරෝගීකම නිසා අපේ හැමේ පැහැය අපි ලස්සනට පැහැපත් කෙනෙක් බවට පත් කරනවා. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඕගොල්ලන් ග්ලෝ කොලැජන් එක හරහා ඕගොල්ලන්ට මේ අපි කතා කරන බෙනිෆිට්ස් වලට වඩා තව ගොඩාක් බෙනිෆිට්ස් ලැබෙනවා. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට පුරුද්දක් හැටියට ලයිෆ්ස්ටයිල් ඩ්‍රින්ක් එක කරගන්න කියලා මම කියනවා. මොකද මට මගේ ඒජ් එකට ඒ විදිහට ඉන්න පුළුවන් නම් ඔය තරුණ සහ ඔය ඕනම කෙනෙක්ට ඒ දේවල් ඒ බෙනිෆිට්ස් ලබාගෙන ඉන්න පුළුවන් අයෂ අනිවාර්යයි මතක් කරන්නම් ග්ලෝ කොලැජන් නිෂ්පාදනය පිළිබඳව වැඩිදුර තොරතුරු දැන කියා ගැනීමට දුරකථන අංකය 1 දුරකථන අංකයේ තියෙන හරිම පහසුවෙන් මතක තියාගන්න 0777341.071 නැවතත් 0777341.071 ඒ වගේම ඔබට මේ දුරකථන අංකයට වයිබර් තාක්ෂණය ඔස්සේ ඒ වගේම WhatsApp කරන්නට SMS කරලා කෝල් කරලා විස්තර දැන කියා ගැනීමට ඔබට හැකියාවක් තියෙනවා දැන් කාන්තා පිරිමි බෙදයකින් තොරව තවත් තියෙන අපි ඔක්කොට
ඇත්තම තියෙන ප්‍රශ්නයක් තමයි බොහොම සුලබව දකින්න තියෙන ප්‍රශ්නයක් තමයි ලක්ෂමේ හිස කෙස් යාම විශේෂයෙන්ම බහරින්ම අසහනකාරී තත්වයකට අපි පත් වෙනවා හිස කෙස් ගිහිලා තට්ටේ පෑදුනහම කොහොමද මේ තත්වයෙන් මිදෙන්නට අපිට මේ නිෂ්පාදනය උපකාරී වෙන්නේ මේකට මේ ගැටලුවටත් ග්ලෝ කොලජන් හොඳ විසඳුමක්ද ඔව් හුඟක් මම හැම වෙලෙම කියන දෙයක් තමයි දැන් පිරිමි පාර්ශ්වයේ මේ දැන් ග්ලෝ කොලජන් කියන්නේ ඉස්සෙල්ලම කියන්නේ කාන්තා පිරිමි ભેදකින් තොරව පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් ඒක පළවෙනි කාරණා ඊළඟට පිරිමි පාර්ශ්වයට තියෙන ගැටලුවක් නේ ඔය හිසකේ සර හෙල්මට්ස් දානවා එහෙම නැත්නම් හුඟක් වෙලාවට අර වේලාවක් නැ ඕන වෙලාවක නානවා ඔය වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා එතකොට ඒගොල්ලන්ගේ හිස් මුදුන හැම වෙලේම හිරු එළියට නිරාවරණය වෙනවා. ඉතින් එතකොට මං කියනවනේ හිරු එළිය තමයි අපේ කොලජන් ලේයක ගොඩාක්ම හානි කරන්නේ කියලා. ඉතින් ගොඩක්ම මේ බාහිර පරිසරයට යන කෙනා වැඩිපුරම පිරිමි කෙනා නම් ඉතින් ඒගොල්ලන්ට ඔන්න ඔය තට්ට පෑදීමේ පොසිබිලිටි එක වැඩි. හැබැයි කාන්තාවනුත් ඉන්නවා හෙයා ස්ටයිල්ස් කරනකොට මම හොඳටම දන්නවා කාන්තාවන් ඉන්නවා ගොඩාක් මේ හිස් මුදුනේ තමයි ඒගොල්ලන්ගේ කෙස් අඩු. ඉතින් මම කිව්වනේ ග්ලෝ කොලජන් කියන්නේ හොඳ ස්ට්‍රෝං ඇන්ටි ඔක්සිඩන්ට් ප්‍රොපර්ටිස් තියෙනවා කියලා. එතකොට ග්ලෝ කොලජන් පාවිච්චි කරන අයව හිරුවෙලියෙන් ආරක්ෂා කිරීමක් කරනවා. මේ හිරුවෙලියෙන් ආරක්ෂා වුණාට පස්සේ අර හිරුවෙලියෙන් තියෙන ඩැමේජ් එක නැති වෙනවා ආයෙෂ. අන්න ඒක නිසා තමයි මම කියන්නේ නිතරම කාන්තා පිරිමි ભેදයකින් තොරව ඔය තට්ටය කියන ප්‍රශ්නය නැති වෙනවා කියලා. ඉතින් හිරුවෙලියෙන් ආරක්ෂා කරාට පස්සේ අපේ කොලජන් ලේ එක නිරෝගී කරනවා. ඒ නිරෝගීකමත් එක්ක අපි එලියෙන් කොලජන් ලබා දුන්නාම ඔන්න ඔය කියන දේ හදාගෙන ඉන්න පුළුවන්. මම හරිම කාර්ය බහුලයි. ඒත් මම දන්නවා මගේ සන ලස්සනට තියාගන්න කොලජන් කොච්චර වැදගත්ද කියලා. මම පාවිච්චි කරන්නේ ග්ලෝ කොලජන්. ග්ලෝ කොලජන් සමේ පුංචි රැලි වැටීම්, ඇස් යට කළු වීම්, සම එල්ල වැටීම වගේ ගැටලු නැති කරලා සමට පැහැපත් බවක් ලබා දෙනවා. ග්ලෝ කොලජන් වල තියෙන සුමිහිරි රසයට, පැහැයට වගේම සුවඳටත් මම හරිම කැමතියි. ග්ලෝ කොලජන් හදාගන්නත් හරිම පහසුයි. වතුර හරි ඕනම පානයකට එකතු කරලා මම දිනපතාම බොනවා. ග්ලෝ කොලජන් කියන්නේ දැන් මගේ හොඳම මිතුරිය. ග්ලෝ කොලජන් නිෂ්පාදනය ඔබේ හොඳම මිත්‍රයෙ බවට පත් කර ගැනීමට ඔබට හැකියාවක් තියෙනවා. ඉතින් හදාගන්න හරිම පහසුයි. පැහැයට බෙහෙවින්ම සෞම්‍ය වර්ණයක් තියෙන්නේ. දැන් අපි යන්නේ ග්ලෝ කොලජන් හදන්න. හැමදාම හදන්න සහ මම බොන්න. මේ තියෙන ග්ලෝ කොලජන් මම බලාගෙන ඉන්නවා. ඕක නෙමෙයි. මේ විදිහට වෙතනින් ඉරලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ ග්ලෝ කොලජන් එක ඉරලා ගත්තට පස්සේ මේ වතුර වීදුරුවට දාන්නයි තියෙන්නේ. මෙහෙම අපි වතුර වීදුරුවට දාලා හරිම පහසුවෙන් දිය කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම දිය කරලා බොන්නයි තියෙන්නේ. හැබැයි හරිම සුවඳයි, හරිම රසවත්. මේ ග්ලෝ කොලජන් වල තියෙන විශේෂත්වය තමයි ආයේෂා මේක මෙහෙම හදාගත්තට පස්සේ අපි බොනවනේ. බිව්වට පස්සේ අපේ රින්කල්ස් නැති වෙනවා, හැම පැහැය ඇති වෙනවා, ඊළඟට තෙතමනේ ආරක්ෂා වෙනවා. මේ සියල්ලක්ම සායනිකව ඔප්පු කරලා තියෙනවා. අන්න ඒක තමයි ග්ලෝ කොලජන් වල තියෙන විශේෂත්වය. ඉතින් අපිට මේ විදිහට අපේ බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ වීදුරුවකට වතුර වීදුරුවකට දිය කරලා පානය කරන්න පුළුවන්. හැබැයි වතුර එක්ක විතරක් නෙමෙයි ඕනම ජූස් එකක් එක්ක බොන්න පුළුවන්. ඒ වගේම යෝගට් එකක් එක්ක කන්න පුළුවන්. ෆෘට් සලාඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඕන වෙන්නේ දවසකට ග්ලෝ කොලජන් එකක් පානය කිරීම පමණයි. මෙන්න මේ විදිහට නේද හදාගන්න හරිම පහසුයි. පුංචිම පුංචි කාලයක් අපිට යොදවලා හැකියාවක් තියෙනවා ග්ලෝ කොලජන් නිෂ්පාදනය හදාගන්න. බොහොම ලස්සන වර්ණයක් තියෙනවා, බොහොම හොඳින් සුවඳ දැනෙනවා අපිට. ඒ වගේම තමයි මේ ලක්ෂ මේ ග්‍රීන් ටී එකටත් අපිට දාන්න පුළුවන් නේද? අනිවාර්යෙන් පුළුවන්. වඩාත් හොඳ ප්‍රතිඵල ලබනවා. වඩාත්ම හොඳයි. මොකද අර ඩ්‍රයි ස්කින් කියන ප්‍රශ්නේ තියෙන අයට ග්‍රීන් ටී එකක් හදලා නිවලා ඒකට මික්ස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. වියලි බව නැති කරගන්න. හරි. දැන් අපිට කොහෙන්ද මේ නිෂ්පාදනය ගන්න තියෙන්නේ? මිලදී ගන්න පුළුවන් ස්ථාන ටික මතක් කරගන්න. ඔව්, මේ ග්ලෝ කොලජන් නිෂ්පාදනය ලීඩින් ෆාමසීස් වල තියෙනවා, ලීඩින් කොස්මටික් ෂොප්ස් වල තියෙනවා, ලීඩින් සලොන්ස් වල තියෙනවා. ඒ වගේම නුගේගොඩවට අය නම් මගේ සලොන් ලක්ෂා වෙතින් ලබා ගන්න පුළුවන්. ඒ වගේමයි ලක්ෂා අපි පැහැදිලි කරමු. දැන් මේ ඖෂධ ලබා ගන්න අය නම් කුත් රෝගාබාධයන් වලට විශේෂයෙන්ම අධික රුධිර පීඩනය වෙන්න පුළුවන්, කොලෙස්ටරෝල් වෙන්නට පුළුවන්, ඒ වගේම දියවැඩියා තත්ත්වයට වෙන්න පුළුවන්. දැන් මේ තත්ත්වෙන් පීඩා විඳින අය මේ ඖෂධ ලබා ගනිද්දී ග්ලෝ කොලජන් නිෂ්පාදනය ලබා ගත්තොත් එහෙම එහෙම අතුරු ප්‍රතිඵල භුක්ති විඳින්න වෙයිද නැද්ද? එහෙම කොහොමද? ඇත්තටම නෑ. ඒ ඕනම බෙහෙතකට අපේ බොඩි එක ශක්තිමත් කරනවා. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. දියවැඩියාව තියන අයටත් පාවිච්චි කරන්න පුළුවන් සුගර් ෆ්‍රී නිෂ්පාදනයක් නිසා. ආයෙෂ හොඳට මතක තියාගන්න, හැම කෙනාම මම කොච්චර කිව්වත් මගේ ළඟටම ඇවිල්ලා අහන දෙයක් තමයි ওই ප්‍රශ්නය. ඉතින් අනිවාර්යෙන් මම බය නැතුව විශ්වාසයෙන් කියනවා ඕනම බෙහෙතක් එක්ක පාවිච්චි කරන්න පුළුවන්, ඕනම සප්ලිමන්ට් එකක් එක්ක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ දේවල් වල 100% ප්‍රතිඵල ලබා ගන්නත් පුළුවන් ග්ලෝ කොලජන් ඒවත් එක්ක පාවිච්චි කිරීම හරහා. දැන් රූපලාවන්‍ය ආකාරයට එන ක්ලයන්ට්ස් ලගේ කොයි
මගේ ප්‍රතිචාරය තියෙන ග්ලෝ කොලජන් මන් දන්න ඔබ හැම කෙනෙක්ටම බොහොම ආසාවෙන් නේද ඔවුන්ගේ සුන්දරත්වය ඔවුන්ගේ ලස්සන ගැන හිතන නිසා මේ නිෂ්පාදනය නිර්දේශ කරනවා කොහොමද දැන් ගොඩක් මගේ ළඟට අර ටිකක් යංග ගර්ල්ස්ලත් එනවා 18ට අඩු අයත් එනවා නේ අපිටත් ගන්න බැරිද කියලා ඉතින් මෙහෙමයි අවුරුදු 20ට වැඩි ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් සලෝන් එකට එන අය නම් හුඟක්ම මගේ දිහා බලලා මගේ ගැන විශ්වාසයක් ඇති කරගෙන ඔයා මම දන්නවා ලස්සනට ඉන්නේ ඒක නිසාම තමයි කියලා කියනවා. ඉතින් අන්න ඒක මට හරිම වටිනා දෙයක්. ඉතින් ඇත්තටම මාව මෙහෙම ලයිව් දකින කෙනෙක්ට මාව ලස්සනයි කියලා පේනවා කියන්නේ ඒක මට ලොකු ආඩම්බරයක් සහ මම හරි සතුටුයිනේ. එතකොට ඉතින් ඒක සිද්ධ වෙලා තියෙන ග්ලෝ කොලජන් නිසා අනිවාර්යෙන් ඕගොල්ලොත් පාවිච්චි කරලා මේ ප්‍රතිඵල අත්හදා බලන්න. ඔබට ප්‍රතිඵල අත්හදා බලන්නට හැකියාවක් තියෙනවා ග්ලෝ කොලජන් නිෂ්පාදනය ඔබ මිලදීගෙන මේක පරිභෝජනය කළොත් එහෙම. ඒ නිසා මතක් කරනම් දුරකථන අංකය වැඩිදුර තොරතුරු දැන කියා ගැනීමට ඔබට හැකියාවක් තියෙනවා. 0771-0071 ඕන දෙයක් අහන්න මෙහෙමයි දැන් හුඟක් අයට තියෙන ප්‍රශ්නයක් නේ ආයේෂා ඔය මගෙන් හරියට අහනවා මට දැන් 62යි මට 72යි ගත්තට කමක් නැද්ද කියලා මේවා අපිට නිකන් සැර වැඩි වේද නැහැ දැන් හොඳට මතක තියාගන්න මේ ග්ලෝ කොලජන් වලින් අපි හරිම අර අපේ ශක්තිමත් බව ඒ කියන්නේ අපේ එනර්ජි එක හදනවා ඉතින් හුඟක් අය කියනවා දැන් අනේ මට නම් දැන් මේක ඇති වෙලා මට මහන්සි වැඩි ඉතින් එහෙම ඉන්න එපා මං ඔයාටත් එක්ක මේ කියන්නේ මහන්සි වෙන ඕනම කෙනෙක් අනිවාර්යෙන් ග්ලෝ කොලජන් එක පාවිච්චි කරලා බලන්න තමන්ගේ එනර්ජි එක හරි ගොඩාක් බූස්ට් වෙනවා. ඒ කියන්නේ එනර්ජි එක ගොඩාක් වැඩි වෙනවා. ඉතින් කාන්තා පිරිමි ભેදයකින් තොරව තමන් ශක්ති සම්පන්නව, ජව සම්පන්නව, හරි නිරෝගී කෙනෙක් වෙන්න ඕනේ නම්, එහෙම කැමති නම් අනිවාර්යෙන් ඕගොල්ලන් දවසට ග්ලෝ කොලජන් එකක් පාවිච්චි කරලා බලන්න. සුගර් ෆ්‍රී නිෂ්පාදනයක් නිසා දියවැඩියාවටත් පාවිච්චි කරන්න පුළුවන්. හිසකෙස් සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් සැෂේ දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. අස්ති සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් සැෂේ දෙකක් දවසට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිත් ඕනම කෙනෙක් දවසට එක සැෂේක ගානේ පාවිච්චි කරලා බලන්න ඕගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි නැවතත් මතක් කරමු කොහෙන්ද මේ නිෂ්පාදනය මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ? මේ නිෂ්පාදනය මිලදී ගන්න නම් අර ලීඩින් ෆාමසිස් වල තියෙනවා, කොස්මටික් ෂොප්ස් වල තියෙනවා, ලීඩින් සලෝන්ස් වල තියෙනවා. නුගේ ගොඩවට නම් මගේ සලෝන් එකෙන් ලබා ගන්න පුළුවන් සහ මගෙන් ඇඩ්වයිස් අරගෙනම ලබා ගන්නීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ලක්ෂ දැන් යම්කිසි නිෂ්පාදනයක් අපි ශරීර අභ්‍යන්තරයට ගන්නකොට දිගු කාලෙිනම අපි මේ දේවල් ලබා ගන්නකොට කෙනෙක්ට හිතෙන්නට පුළුවන්. ඒකෙන් යම්කිසි අවදානම් තත්ත්වයකට අපිට කවදා හෝ දවසක මුහුණ දෙන්නට සිද්ධ වෙයිද කියලා. නමුත් ඔබ දැන් මේ වෙනකොට ග්ලෝ කොලජන් නිෂ්පාදනයත් එක්ක දීර්ඝ කාලයක් පුරාවට එකතුලා ඉන්න සමාජිකාවක් විදිහට මේ තත්ත්වයේ තියෙන බය අපේ නැති කරන්නකො. මම නම් කිසිම බයක් නැහැ. මොකද හේතුව ගෙන්වා බෙදා හරින්නේ මෙගා ලයිෆ් සයන්සස් ආයතනය සහ බවස් පුද්ගලික සමාගම. ඉතින් හැමදාම බොහොම හොඳ නිෂ්පාදන තමයි ඒගොල්ලන් ගෙන්වලා මේ සමාජයට දුන්නේ. සහ පාවිච්චි කරපු අය දන්නවා කිසිම අතුරු ආබාධයක් නැහැ කියලා. මම දීර්ඝකාලීනව පාවිච්චි කරන නිසා මට කිසිම අතුරු ආබාධයක් ඇති වෙලත් නැහැ. ඉතින් එහෙනම් මම මේ වෙන්නේ නැහැ නේ. ඉතින් ඒක එකක්. සහ මේකෙන් ලැබෙන ප්‍රතිඵලත් සායනිකව ඔප්පු කරලා තියෙනවා. ඒ නිසා කිසිම බයක් සැකක් නැතුව අනිවාර්යෙන් ඔයා කියපු කතාව හරි දීර්ඝකාලීනව පාවිච්චි කරන්න නම් අනිවාර්යෙන්ම අපි හොඳ නිෂ්පාදනයක් තෝරගන්න ඕනේ. මම අතුරු ආබාධ නැහැ කියලා කියන්නේ කොලජන් කියන්නේ අපේ ශරීර අභ්‍යන්තරයේ ස්වභාවික විදිහට නිෂ්පාදන ක්‍රියාවලියක් තියෙන ප්‍රෝටීන් එකක්. දැන් ඒකේ ඌනතාවයේ ඇති වුණහම අපි ඒ අඩුව සපුරාලන්න එළියෙන් ලබා දෙනවා. ඔච්චරයි වෙනස. ඉතින් ඒ එළියෙන් දෙන්නේ මේ අභ්‍යන්තරයේ තියෙන කොලජන් එකම තමයි. ඒ වගේම තමයි ග්ලෝ කොලජන් වල තියෙන්නේ මේ දවසකට අවශ්‍ය කරන කොලජන් ප්‍රමාණය. ඉතින් මේවා නිසා අනිවාර්යෙන් ග්ලෝ කොලජන් එක නම්බර් 1 බ්‍රෑන්ඩ් එක වෙලා තියෙන ලංකාවේ. ඕගොල්ලොත් පාවිච්චි කරලා ප්‍රතිඵල අත්විඳින්. එහෙමනම් බොහොම සුන්දර විදිහට කාල වේලාව ගත වෙලා ගියා. ගොඩක් ස්තුතිවන්ත වෙනවා ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පී ලක්ෂා අමරසේනට ග්ලෝ කොලජන් නිෂ්පාදනය පිළිබඳව තොරතුරු සමීප කරන්නත් දවසට එකතු වුණාට. යලි දවසක අපි මුණ ගැහිලා මේ නිෂ්පාදන පිළිබඳව කතා බහ කරන බලාපොරොත්තුෙන් සමුදෙනවා. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ලක්ෂා ඔයාට. ආයිබෝන්. ආයිබෝන්. ග්ලෝ කොලජන් තාරුණ්‍යයන් පිරිසමක් සඳහා කොලජන් සත්කාරය.